6 eggs 6 ways. TikTok එකේ මේ දවස්වල මේ ට්‍රෙන්ඩ් එක මාර වයිරල්. මට මේ වීඩියෝස්මයි පෙන්නන්නේ. ඉතින් අපි දෙන්නත් කරා. බිත්තර හයක් අරන් කැමති ටොපින්ග්ස් ටිකක් දාලා try කරලා බලන්න තියෙනවා. කැමති විදියට ක්‍රියේටිව් වෙන්න පුළුවන්. පළවෙනි එක ලේසි එකක්, hot dog egg hot egg. හිතුවා වගේම තමයි, it was good. මේක නම් ඇත්තටම ගෙදර මුකුත් නැති නිසා මම මේක try කරේ. මේ බිත්තරේට දාලා තියෙන්නේ honey and chocolate chips. අහද්දිත් නිකන් අමුතුයි වගේනේ. I was so scared to try this. හැබැයි තරිඳුගේ රියැක්ෂන් එක හොඳයි. Oh my god guys, this is good. මේක weird හැබැයි මාර රහයි. මං කියනවට දැන්ම මේක try කරලා බලන්න. ඔයගොල්ලන්වත් ෂොක් වෙයි. ඒක ඇත්තටම මාර රහයි. අපි දෙන්නට හිතා ගන්න බැරුව මේ ඉන්නේ. ඊළඟට තියෙනවා ලුණු දෙහි. මං නම් ෆැන්සි දේවල් නැතුව ගෙදර තියෙන දේවල් වලින් තමයි මේ ට්‍රෙන්ඩ් එක කරේ. ලුණු ටික මං දාලා තිබ්බේ. දෙහි ටික තමයි දැන් දාගන්න තියෙන්නේ. ඒක නම් ගොඩක් ඇඹුල්. බිත්තරේ රහ දැනෙන්නෙත් නෑ, එච්චරට ඇඹුල් ඒක. ඊළඟට අපි try කරලා බලමු ශ්‍රී ලංකන් එග් එකක්. මේකට දාලා තියෙන්නේ සීනි සම්බෝල. මේක මං හිතුවේ රහ වෙයි කියලා. හැබැයි ඒක ෂේප් ලොකු රහක් නෑ. අපි දෙන්නම ඒකට වැඩිය කැමති වුණේ නෑ. මං දන්නේ නෑ ඔයගොල්ලන්ට කොහොම වෙයිද කියලා. අපි දෙන්නට නම් එච්චර සෙට් නැහැ ඒක. ඊළඟට තියෙනවා තවත් භයානක එකක්. මේක නම් මේ ට්‍රෙන්ඩ් එක කරපු හැමෝම වගේ try කරලා තිබ්බා. එක එක අය එක එක දේවල් කිව්වා. ඉතින් අපි දෙන්නත් ඕක try කරා. මේකේ තියෙන්නේ peanut butter and jam. බලන් ඉන්නකො රියැක්ෂන් එක. දැක්කනේ හිතපු දේ නෙමෙයි. මාර රහයි. මේ ට්‍රෙන්ඩ් එකේ ඇත්තටම රහයි කියලා හිතපු දේවල් රහ නෑ. කන්න බය වෙලා හිටපු දේවල් මාරම රහ වුණා. මං හිතන්නේ අපි බිත්තර කන්නේ වැරදි විදියට. මොකද මේ කොම්බිනේෂන් එක මාරම රහයි. මේකට මං එක්සයිට් වෙලා හිටියේ. ඉතින් අන්තිමට මේක තියාගත්තා මාමයිට් ඇන්ඩ් චිලි පේස්ට්. හැබැයි හිතුවා වගේ නෙමෙයි. ඔයගොල්ලන්ට මූණෙන් පේනවා ඇති රහ කොහොමද කියලා. ඇත්තටම මරු ට්‍රෙන්ඩ් එකක්. මොකද ඔක්කොම කන පිට. ඔයගොල්ලන්වත් අනිවාර්යයෙන්ම try එකක් දීලා බලන්න. වීඩියෝ එකක් දැම්මොත් අපිව ටැග් කරන්න අමතක කරන්න එපා. See you guys in the next video. Bye.